විෂන්කයා විශ්වාසනීය දැක්ම. ඇයි සජිත් ප්‍රේමදාසර අපි ආස? එතුමට වයස 52යි. එයාට වයස 52යි. අපිට 39යි. අපිට ගැළපෙන ඩයල් එක ජනාධිපති කෙනෙක් වෙන්න ඕනේ. ඒක තමයි එක. දෙක. නන්දසේන රාජපක්ෂ එහෙම නැත්නම් බොරුවට නමක් හදාගත්ත ගෝඨාභය කියලා. ඇයි ඒ? ඉස්සර හිටියනේ අර දසමහ යෝධයෝ. මේක යෝධයෙක් නෙමෙයි. හමුදාවේ හිටියේ ගුණරත්නම් කියලා මහත්තයෙක් පොතක් ලියලා තියෙනවා. මේක හොඳට අහගන්න. ඒ ගෝඨාභය රාජපක්ෂගේ ආමියගේ හමුදාවේ ලුටිනන් කෙනෙක් වෙලා ඉන්න කාලේ. එතකොට දවසක් මේ ගෝඨාභය රාජපක්ෂ ග්‍රෙනේඩ් එක පින්නේ ගලවගෙන. දැන් මේ මිනිහා බය වෙලා බලාද්දි මිනිස්සු දැක්කලු කලිසම ගාවෙන් පොඩි තෙත වෙලා වගේ තියෙනවා කලිසම ගාව. බලාද්දි චූ ගිල්ල බඩුවට. එදා ඉඳන් ගෝඨාභය රාජපක්ෂ යුද්ධ කරලා නැහැ. හමුදාවේ මිනිහට කිව්වේ චූමාක් කියලා. ගෝඨාභය රාජපක්ෂට කිව්වේ චූමාක් කියලා. මතක තියාගන්න. යුද්ධය ඉවසන් කරපු නියම නායකයෙක් තමයි සරත් පොන්සේකා. යුද්ධයට ගියලා බෙල්ල දීපු අපේ කොල්ලෝ දන්නවා. ඒ සරත් පොන්සේකා හිටියා කයිපොල්ලක් දාලා AC කාමරේ නෙමෙයි හිටියේ. යුද්ධය අවසන් වෙනකන් ගෝඨාභය රාජපක්ෂ හිටියේ ඇමරිකාවේ. ඒ නිසා මතක තියාගන්න. රණසිංහ ප්‍රේමදාස මහත්තයා මැරුණේ ත්‍රස්තවාදීන් එම්මගේ අම්මේ දාද්දේ. සජිත් ප්‍රේමදාසර රටගෙන ආදරයක් නැද්ද? තමන්ගේ එකම පියා එවැනි අකල් මරණයකට පත්වනකොට රටේ මිනිසුන්ට ආයෙත් ත්‍රස්තවාදයට අපි ඉඩ දෙන්නේ නැහැ කියන එක ඔබතුමාට හදවතින් කියනවා ගරු දෙමව්පියනි. සජිත් කියන්නේ අවංක නායකයෙක්. මිනිසු අහනවා ඇයි සජිත් ප්‍රේමදාස සුදු කලිසමයි සුදු ෂර්ට් එකයි ඇටෙන්ඩන්ට් කෙනෙක් වගේ කියලා. යකෝ ඇටෙන්ඩන්ට්ලා තමයි ස්පිරිතාලේ ලෙඩ්ඩුන්ට වැඩියෙන්ම බෙහෙත් කරන්නේ, බලාගන්නේ, අසල් වැස කරලා වැඩ කරන්නේ. සජිත් ප්‍රේමදාසත් ඔබතුමාලගේ නායකයෙක් නෙමෙයි සේවකයෙක් විතරයි කියන එක හොඳින් මතක තියාගන්න කරුදමෝ පියනි. Breaking.lk